සුබ උදෑසනක් මගේ ප්‍රේමවන්ත සහෝදර සහෝදරිය. මේ අලංකාර උදෑසන ඔබට යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ආදරණීය නාමෙන් ආචාර කරමි. අද උදෑසනත් දෙවියන් වහන්සේගේ වචනේ අපට ෆිලිපි පොතේ පළවෙනි පරිච්ඡේදයේ 21 වෙනි පදයෙන් සඳහන් කරන්නේ මෙයයි. මක් නිසාද මාගේ ජීවත් වීම නම් ක්‍රිස්තුස් වහන්සේ උදෙසාය. මරණයද මට ලාභයක්ය. අද උදැස්සන අපි වැදගත් දෙයක් ඉගෙන ගන්නට යනවා. නමුත් ඒක ලාභයක් වෙන්නේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේට ප්‍රේම කරන අයට විතරයි. ඒ වැදගත් පාඩම නම් දෙවියන් වහන්සේගේ දරුවන් හැටියට අපි ජීවත් වුණත් මැරුණත් කවදාක්වත් පරාජයට පත් වෙන්නේ නැහැ. පාවුල්තුමා මෙතන ප්‍රකාශ කරනවා ඔහු ජීවත් වුණත් ලාභයක් මැරුණත් ලාභයක්. මෙතන පාවුල්තුමා ක්‍රිස්තුස් වහන්සේව මූලික කොටගෙන එක මනසින් ජීවත් වෙන එක ඔහුගේ ජීවිතේ විතරක් නෙමේ කිතුනුවන් මිලියන් ගානක ජීවිතවල දකින දෙයක්. මේ මොහොතේ මට ක්‍රිස්තියානි මිෂනාරි කෙනෙක්ගේ කතාව මතක් වෙනවා. මිෂනාරිවරයෙක් ඔහුගේ පවුලත් එක්ක ඉතා දුෂ්කර ස්ථානයකට යන්න නැවකට නැග්ගා. ඒ නැවේ හිටපු කපිතාන් ඒගොල්ලන්ව ඒ ස්ථානෙට යන්න නැතුව වළක්වන්න ඒ ස්ථානේ වරායේ නතර වුණොත් අනිවාර්යෙන් හැම කෙනාම මැරෙනවා කියලා අවවාද කළා. නමුත් මිෂනාරිවරයා ප්‍රකාශ කරපු දෙමියයි අපි ගෙදරින් එන්ට කලින් මිය ගියා. දෙවදරුවනි, මේ ජීවිතේ පරමාර්ථයක් තිබුණත් ඒක ඉෂ්ට කරන එක ලේසි නෑ. දෙවියන් වහන්සේගේ දරුවන් හැටියට අපි දවස්පතා ක්‍රිස්තුස් තුලින් ජීවත් වෙන්න නම් පළමු කොට මැරෙන්න අවශ්‍යයි. එතකොට තමයි අපේ ජීවිතය තුලින් ක්‍රිස්තුස් වහන්සේ ප්‍රදර්ශනය වෙන්නේ. සිරගත වීම, අසනීප, ප්‍රතික්ෂේපේ, දුක් වේදනා, අපි ආදරය කරන අයගෙන් වෙන්වීම, රැකියා නැතිවීම, මේ හැම දෙයක්ම ලෝකෙට පාඩුවක් ලෙස පෙනෙනවා. නමුත් ක්‍රිස්තුස් වහන්සේ තුල ඉන්න අපිට සියලු දේම යහපතටයි වෙන්නේ. කවදාක්වත් අපිට අලාභී අයිති නෑ. මක් නිසාද අපි කැමැත්ත යේසුස් ක්‍රිස්තුස් වහන්සේට යටත් වුණාම අපි කැමති විදිහට නෙමෙයි අපි ජීවත් වෙන්නේ. අපි දෙවියන් වහන්සේට ප්‍රිය කරන ජීවිතයක් ගත කරන්න පටන් ගන්නවා. ඒ නිසා අපි ජීවත් වුණත් මැරුණත් පාවුල්තුමාට වගේම අපිටත් ඒක ලාභයක්. ශලෝම් මරණතා.